ආයුබෝවන්, ඇඩ් කැෆේ LK YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරන් ඇවිල්ලා තියෙනවා පිළිමතලාවට ආසන්නයේ පිහිටි අඩුවට විකුණුන නිවසක් ගැන විස්තර. ඉතින් මුලින්ම මේ වගේ අලුත් වීඩියෝ බලන්න අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ නිවස පිහිටලා තියෙන්නේ පිළිමතලාව ගඩලදිනිය ප්‍රදේශයේ. කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ ඉඳලා කිලෝමීටර එකහමාරක් ඇතුළට වෙන්න තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. පර්චස් 20ක ඉඩමක ඉදිකරලා තියෙන මෙම නිවස කාමර 3ක්, බාත්රූම් එකක් සහ සර්වන්ට් ටොයිලට් එකකින් සමන්විත වෙනවා. නිවසේ පොළවට රතු සිමෙන්ති දාලා තියෙනවා. ඒ වගේම මුළු නිවසම සිවිලින් කරලා තියෙනවා. දැන් ඔබටත් මේ තිරයේ දිස්වන දුරකථන අංකයට කතා කරලා නිවස පරීක්ෂා කිරීම සඳහා වේලාවක් යොදා ගන්න පුළුවන්. මේ නිවසට සින්නක්කර නිරවුල් ඔප්පු තියෙනවා. වැට මායිම් සකස් කරලා මායිම් නිරවුල් කරලා තියෙනවා. ඒ වගේම නළ ජලය, විදුලිය ඇතුළු සියලු පහසුකම් වගේම නිවසට වාහන ගන්න පුළුවන් විදිහට පුළුල් ප්‍රවේශ මාර්ගයකුත් තියෙනවා. ඔබට දැන් මේ තිරයේ දිස්වන දුරකථන අංකයට කතා කරලා වැඩි විස්තර වගේම නිවස පරීක්ෂා කිරීම සඳහා වේලාවක් යොදා ගන්නත් පුළුවන්. මේ නිවසේ ඉඳලා පිළමතලාව දවුලගල ප්‍රධාන බස් මාර්ගයට තියෙන මීටර 350යි. ගඩලදිනිය රජමහා විහාරය ආසන්නයට වෙන්නව තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. මේ නිවස විකිණීමට බලාපොරොත්තු වන මුදල ලක්ෂ හැටපහයි. මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. දැනට ශීඝ්‍රයෙන් දියුණු වන වගේම සියලු පහසුකම් තියෙන පිළමතලාව නගරය ආසන්න පර්චස් 20ක් එක්ක මේ වගේ නිවසක් ගන්න තියෙනවා කියන්නෙම දුර්ලභ කාරණයක්. ඉතින් මේ අවස්ථාව මග අරගන්න එපා. පදිංචියට වගේම අනාගත ආයෝජනයක් ලෙසත් මේ යොදා ගන්න පුළුවන්. පිළමතලාව නගරයට ආසන්නයේ පිහිටලා තියෙන නිසා වැඩි මිලකට කුලියට දෙන්නත් පුළුවන්. ඉතින් මේ ඔබට තිරයේ දිස්වන දුරකථන අංකයට කතා කරලා නිවස පිළිබඳ වැඩි විස්තර දැනගන්න වගේම නිවස පරීක්ෂා කිරීමට වේලාවක් වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තව විකිණීමට තියෙන වටිනා දේපළ පිළිබඳ විස්තර දැන ගැනීම සඳහා අපගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වීඩියෝ එක තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ස්තුතියි.